කොරියන් රාමෙන් හදලා කන්නයි හදන්නේ. කොරියන් රාමෙන් කියලා කියන්නේ කන්න බැරි තරම් සැර දෙයක්. මේ දවස්වල ඉතින් ගොඩක් ජනප්‍රිය දෙයක්. ඉතින් කොරියන් රාමෙන් කියලා කියන්නේ කොරියන් ඩ්‍රාමාස් බලලා හැමෝම වගේ කොරියන් රාමෙන් හදලා කනවනේ. ඉතින් මටත් කොරියන් රාමෙන් පැකට් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක හදලා කන්න තමයි දැන් මේ අපි ලෑස්ති වෙන්නේ. ඉතින් එකතු වෙන වීඩියෝ එකත් එක්ක channel එකත් subscribe කරගෙන මෙන්න යමු අපි මේක හදන්න. මම කන්න ගත්ත එක මේක ඉතින් දැන් අතේ ගෑවුනේව කාලත් දැන් සැර වැඩි වෙලා ඉන්නේ. කොරියානු මිනිස්සු මෙච්චර හැරට කනවද අප්පා? කන්න බෑ. මම ගෑරුපෝ තියලා අතින් කනවා මේ මොකද ගෑරුපෝ එක කටවට ගෑනවද කියලා. කොමල් බෙදාගත්ත ටික කනවා සම්පූර්ණයෙන්ම. කොරියන් රාමෙන් ඇත්තටම කොච්චර කියන තරම් සැරද කොච්චර සැරද කියලා බලන්න අනිවාර්යෙන්ම හදලා කන්න ඕගොල්ලොත්. කාපු කෙනෙක් කන්න නන්නේ. කොරියන් රාමෙන් කියන්නේ කොයි වගේ දෙයක්ද? ඒක කොච්චර රසයිද? කියලා බලන්න. අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ කාලා බලන්න. කියන්න තේරෙන්නේ නැහැ ඒක. ඔයගොල්ලන්ට මේකේ දැන් අර මම කන ගමන් කතා කරද්දී ඔයගොල්ලන්ට සමහරට තේරෙන්නේ නැති. හොට උතරනෝ නායිදගේ කටටම මාර දැවිල්ලයි. පබ්බුවත් එක්ක දනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඔයගොල්ලෝ කොරියන් රාමෙන් හදලා කන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපිට මං ගිහින් එන්නම්. කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම.